ආයුබෝවන් පැංචාස් කිචන් YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ළඟ ළඟම ඉන්න සිංහල උත්සවුද්දට හරිම පෞසෙන් හදා ගන්න පුළුවන් කෙසෙල් හැන්දි ගැවුම් හදන විදිය මම කලින් ඔයාලට වීඩියෝ එකක් දැම්මා නීවද ගැවුම් හදන විදිය ඒකත් පල්හැල් link එක දාන්නම් ඒක බලන්න තමතක කරන්න එපා අපි බලමු කොහොමද කෙසෙල් හැන්දි ගැවුම් හදන්නේ මුලින්ම අවශ්‍යයි හාල් පිටි ගෑම් 300ක් ඔයාලට හාල් පැය 3ක් අතර පෙඟින්න තියලා වතුර බේරෙන්න තියලා वेलन पास फोटा गण पुलवाई सीन के सेल होबू के सेल गिरी हतरा वाला आलू वाल गण अक्का गण इन पशु अवश्य कुराट रागर पोल इन पशु अवश्य सीन इन पशु अवश्य लुनु इन पशु अवश्य पोल तेल इन पशु अवश्य वेन लाइसेंस भाजने करगामु भाजने करगना केसल करगामु केसल करगन केसल मुदीम पड़ी करगा पशु केसल पड़ी करते पे सीनी को सीनी को हूँ कवल करगा पड़ी करते केसेल सह सीनी हूं कवला पास अभी कुड़ावट का पोलटी केतरगा पोलटी कत्ना हूं कवला पशु लुनु लाइसेंस दूरी कवल कर पशु हाल पीटी कतरगा हाल पीटी कतरगना हूँ कवला करगा मतकान वाले हाल पीटी गेदीम हाल पोंगोल कोटागन बैरना वाले ओण सुपमागटेगी चत हाल पीटी मिल दी गंड बुड़वा ओण सुपमागटे चत हाल पीटी डीपी शर्गला सियाल पास निकने पमन विवेक तबमें पैकेट पस मिशन इन पस अशन कुड़ा कबल कड़ा कबल कड़ा बोले अख दागा बोले अख दागे मे आकार
ඉතින් තුනී කරගම්මු. පසු අපි හොඳින් තුනී කරගත්ත හැන්දි කැවුම පාජනයක් හෝ කෙසෙල් කොලයක් උඩින් තියාගමු. ඔයාලා මුලින්ම මතක් කරන්න ඕන, ඔයාලා කෙසෙල් කොලයක් හරි පාජනයක් හරි උඩින් තියාගන්න කලින් හොඳින් තෙල් ටිකක් ගාගන්න, නැත්නම් ඇලෙන්න පුළුවන්. මේ ආකාරයට අපි අනිත් පිටි මිශ්‍රණය හදාගමු. පසුව භාජනය ලිපේ තියාගෙන අපි තෙල් එකතු කරගමු. තෙල් එකතු වෙන තෙල් හොඳට අත් වෙන තියාගමු. ඉන් පසුව තෙල් හොඳට අත් වෙන පස්සේ අපි කලින් හදාගත්ත හැන්දි කැවුම් සම්මන්තහ වනතුරු හොඳින් බැදගමු. පසුව රන්නන් තහවන්තුරු හොඳින් බැදගත්ත හැන්දි කැවුම් ලිපෙන් බාගමු. මේ ආකාරයට අපි කලින් හදාගත්ත හැන්දි කැවුම් සියල්ල හොඳින් රන්නන් තහවන්තුරු බැදගමු. ඔන්න මම දැන් හැන්දි කැවුම් හදලා ඉවරයි. මේ තියෙන මම හදපු හැන්දි කැවුම් ඔයාලත් ළඟ ළඟම ඉන්න සිංහල උත්සවයට හැන්දි කැවුම් හදලා බලන්න. ඔයාලා මගේ වීඩියෝ එක බලද්දී ගොඩක් ස්තුතියි. මගේ වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවන්ට ෂෙයා කරන්න මතක් කරන්න එපා. මේ වගේ අලුත් වීඩියෝකින් නැවතත් හමු වෙමු.